ආයිබෝන් කියලා පිළිගන්න හැමදෙනාම අපේ Retinatronics YouTube channel එකට. අද අපි වීඩියෝ එකෙන් කරන්න අපි හදන්නේ මේ Godak 952D කියන hot air soldering station එක. ඔයගලන්ට මතක ඇති කලින් අපේ වීඩියෝ එකේ මේක unboxing කරන වීඩියෝ එකේදී අපි දැනගත්තා මේක වැඩ කරන නැති එකක් විත්තිය. මේකේ තියෙන ෆෝල්ට් එක මොකක්ද කියලා අපි try එකක් දෙමු හොයාගන්න. දන්නේ නැහැ මොකද ෆෝල්ට් එක කියලා. මොකද ඒක ස්විච් ඔන් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට මතක ඇති ඒ වීඩියෝ එක බලුවා නම් මේක අපි try කරනවා ස්විච් ඔන් කරන්න. ස්විච් ඔන් වෙන්නේ නැහැ. එතකොට ඒක තමයි අපි අද වීඩියෝ එකෙන් කරන්න හදන්නේ. අපි බලමු මේකේ ෆෝල්ට් එක මොකක්ද කියලා අපිට හොයාගන්න පුළුවන්ද කියලා try එකක් දෙන්න. ඊට අමතරව මම කියන්න කැමතියි මේක මම ගත්තේ AliExpress එකෙන් US dollars 100ක් විතර වුණා. එතකොට ඩිස්පියුට් එකක් ඕපන් කරලා වීඩියෝ එකක් ඇව්වහම මේක වැඩ කරන්නේ නැහැ කියලා ඒගොල්ලන් මට රිටර්න් කරන කියන්නේ මගේ ඩිස්පියුට් එකෙන් තීරණය ආවේ මේකේ මිල පමණක් shipping හැරෙන්න මේකේ මිල පමණක් මට රිටර්න් කරනවා කියලා. එතකොට ඒක මතක තියාගන්න ඕගොල්ලන් ටිකක් US dollar 100ක් වගේ එකක් ගන්නවා නම් AliExpress එකෙන් ඕගොල්ලන්ට full refund එකක් හම්බෙන්නේ ඔගොල්ලන්ගේ යුනිට් එකේ ගාණ විතරයි. එතකොට මේකේ උදාහරණයක් වශයෙන් ගත්තොත් මේකේ US dollar 100ක් වුණාට මේකේ total price එක එයින් 140ක විතර තමයි මේකේ price එක තියෙන්නේ. 160ක් විතර DHL courier right ඒක මතක තියාගන්න. නමුත් අපිට පුළුවන් වුණොත් මේක රිපෙයාර් කරගන්න අපිට හොඳයි. මොකද අපිට උකට මම මේකට ගෙවලා තියෙන්නේ US dollars 46ක් වගේ පොඩි ගාණ. එහෙනම් අපිත් එකතු වෙන්න බලන්න බලමු අපි මේ වීඩියෝ එකේදී මේකේ තියෙන ෆෝල්ට් එක මොකක්ද කියලා හොයාගන්න පුළුවන්ද කියලා අපි try එකක් දෙමු. right මේ තියෙන යුනිට් එක මම මේකේ කේසින් එක ගලව ගත්තා. එන කීපයක් තිබ්බා. ඒක ගලවන්න එක එච්චරම අමාරුවක් වුණේ නැහැ. එතකොට දැනට සෝල්ඩරින් අයන් එකයි මේකයි කනෙක්ට් කරලා තියෙනවා. අපි බලමු ඉස්සෙල්ලා පොඩ්ඩක් මේකේ මොනවද තියෙන්නේ කියලා. මේක රිපෙයාර් කරන්න අත තියන්න කලින් මේ හොට් එයාර් ස්ටේෂන් එකේ තියෙන්නේ පම්ප් එකක් තියෙන්නේ. කලින් පාර එකේ පම්ප් එකක් තියෙන්නේ. නමුත් තව මොඩල් එකක් තියෙනවා. මගේ ළඟ කලින් තිබ්බ මොඩල් එක ඇත්තටම ඒ මොඩල් එකේ මේ කියන්නේ මේ පම්ප් එක මේ එයා පම්ප් එක තියෙන ඇත්තටම මෙතන හොට් එයාර් එකේදී එයා ගන්න. නමුත් සමහර මොඩල්ස් වල ෆෑන් එකක් තියෙනවා මේ හෑන්ඩ් පීස් එකේ. ඒ කියන්නේ ඇතුලේ පම්ප් එකක් නැහැ. හෑන්ඩ් පීස් එකේ තියෙනවා ෆෑන් එකක්. ඉතින් මේ මොඩල් එකේ ඒ මොඩල් එකේ තියෙන වාසි මොකද මේ මොඩල් එකේ හෑන්ඩ් පීස් එක එච්චර බර නැහැ. මොකද හෑන්ඩ් පීස් එකේ තියෙන හීටර් එක විතරයි. අර හෑන්ඩ් පීස් එකේ ෆෑන් එක තියෙන මොඩල් එක හෑන්ඩ් පීස් එක බරයි. ඉතින් ඒ නිසා ඒක තමයි මේ මොඩල් එකේ තියෙන අවාසිය ඇවිල්ලා මේ පම්ප් සමහර විට ලෙඩ දෙන්න පුළුවන්. එතකොට ඔයාලට මේක ගලවලා මේකේ ඩයෆ්‍රම් එක මාරු කරන්න වෙනවා. ඉතින් සෑහෙන කාලයක් පාවිච්චි කරන්න ඕනේ එහෙම ලෙඩක් දෙන්න. right එතකොට අපි බලමු තව මොනවද මේකේ තියෙන ඇතුලේ parts කියලා. ට්‍රාන්ස්ෆෝමර් එකක් තියෙනවා. ට්‍රාන්ස්ෆෝමරෙන් මේන්ස් අයිසොලේට් කරලා තියෙන්නේ. එතකොට මේකේ VFD එකක් තියෙන නිසා මොකක්ද ඒකට කියන්නේ ෆ්ලොරසන්ට් ඩිස්ප්ලේ එකක්. එතකොට මෙන්න මේ පාර්ට් එක තමයි මයික්‍රෝප්‍රොසෙසර් පාර්ට් එක. ඒකෙන් ඒ මයික්‍රෝප්‍රොසෙසර් පාර්ට් එකෙන් කරන්නේ මේ ඉස්සරහා තියෙන මේ VFD ස්ක්‍රීන් එක ඩ්‍රයිව් කරන එකත් මේ ස්විච් ඉන්පුට් වලට රෙස්පොන්ඩ් කරන එකත් සහ ටෙම්පරේචර් කන්ට්‍රෝල් සෝල්ඩරින් අයන් එකේ හොට් එයාර් ගන්න එකේ ටෙම්පරේචර් කන්ට්‍රෝල් එක තමයි මේ කන්ට්‍රෝල් බෝඩ් එකෙන් කරනවා ඇත්තේ. එතකොට මෙන්න මෙතන තියෙනවා තව බෝඩ් එකක්. මේ බෝඩ් එකේ තියෙන රිලේ එකකුත් right මම හිතන විදිහට මම ඉතින් මම ළඟ මේක ස්කෙමැටික් එකක් නෑ. නමුත් මම හිතන විදිහට මේ කන්ට්‍රෝල් මේ රිලේ ඔන් වෙන්නේ මේ කන්ට්‍රෝල් බෝඩ් එකෙන් වෙන්න ඕනේ right.
එතකොට මේකේ තියෙනවා තව මොනවද මේකේ තියෙන්නේ? අපි ලං කරලා බලමු. හරවලා. right. මේකේ තියෙනවා high voltage resistors තියෙනවා. කැප් එකක් තියෙනවා. තව තියෙනවා මේ optocouplers කීපයක්. ඔප්ටෝකප්ලර්ස් කීපයක් තියෙනවා. කියන්නේ මොන හරි මං හිතන්නේ අර control board එකෙන් මෙතන තියෙන එක drive කරනවා ඔප්ටෝකප්ලර්ස් වලින් input side එක output side එකයි isolate කරලා තියෙනවා. එතකොට මේකේ තියෙනවා මෙන්න මේ දෙක මට පේනවා ඇති. මෙන්න මෙතන තියෙනවා heat sink එකක්. right. මේ heat sink එක මට මේ පැත්තේ මම කලින් බැලුවා නම්බර් එක. මේක track එකක්. එතකොට මෙතන තියෙනවා heat sink එකක්. ඒකත් මං හිතන විදිහට track එකක් හරි MOSFET එකක් හරි වෙන්න ඕනේ. මේ දෙකෙන් තමයි ඔයගොල්ලන්ගේ hot air එකේ element එකයි soldering iron එකේ heat එකයි control කරන්නේ වෙන්න ඕනේ. මේ දෙක තියෙන්නේ. මට හරියටම කියන්න බෑ. බොහෝ විට මේ දෙකට තමයි වෙන්න ඕනේ. ඒවා drive කරන තමයි මේ MOSFET එක sorry මේ optocouplers ටික ඇත්තේ මෙතන. right. එතකොට මෙතනත් මේ heat sink එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති heat sink එකක්. heat sink එකක් තමයි මං හිතන්නේ අපිට ප්‍රශ්නයක් නැතුවම ලෙඩේ අල්ලගන්න පුළුවන් වුණා වගේ. මේ මං හිතන්නේ මෙන්න මේක තමයි දෝෂේ. මේ මොකද්ද මේක? අපි බලමු. සමහරවිට මේක අනිත් පැත්තට හරවන්න වෙයි. ඉතින් අනිවාර්යයෙන්ම මේක ඉසෝල්ඩර් කරගන්න ඕනේ ලෙඩේ බලන්න. මම හිතන්නේ මේක වෙන්න පුළුවන් ලෙඩේ. එහෙම වුණොත් අපිට ගොඩක් මහන්සියක් නැතුව ලෙඩේ අල්ලගත්තා වෙනවා. අපි බලමු මේ මොකද්ද මේ U201 කියන එක මොකද්ද කියලා බලමු. මේ තියෙන්නේ අර කලින් දැකපු U201 කියන ට්‍රාන්සිස්ටර් එක අර දත වගේ හෙලවෙන එක. ඔයගලන්ට මේක පේනවද දන්නේ නැහැ නම්බර් එක. නමුත් මේක 7805 රෙගියුලේටර් එකක්. කියන්නේ 5 වෝල්ට් සප්ලයි එකක් අවුට්පුට් කරන රෙගියුලේටර් එකක්. එතකොට මේක මෙහෙම තියෙනකොට අනිවාර්යයෙන්ම අපේ කන්ට්‍රෝල් සර්කිට් එකට කිසිම වෝල්ටේජ් එකක් යවෙන්න විදියක් නැහැ. මොකද මේක මේ සර්කිට් බෝඩ් එකකින් ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ. දැන් ඉතින් අපිට කරන්න තියෙන්නේ මේක පහ ගන්න එක කොටම කලින් මගේ තව සෝල්ඩරින් අයන් එකක් තියෙනවා. අපි එහෙනම් මේක පහගෙන බලමු මේක වැඩ කරනවද කියලා. එතකොට ඔයගොල්ලන්ට මතක ඇති දැන් මේ මෙතනට අපි එනකොට ඔයගොල්ලන්ට මතක ඇති මේකේ තිබ්බ ෆෝල්ට් එක මේ ඉස්සරහා තියෙන ස්විච් එක මේ ස්විච් එක ඔන් කරාට ඔන් කරලා මේ බටන් සෙබුවට කිසිම දෙයක් මෙතන වැඩ කරන්නේ නැහැ. නමුත් මේ ස්විච් එක ඔන් කරාම ට්‍රාන්ස්ෆෝමරට කරන්ට් එක යනවා කියලා තේරෙනවා. මොකද ට්‍රාන්ස්ෆෝමර් එකේ හම් එක අපිට ඇහෙනවා. right. එතකොට මේ ස්විච් එකේ ප්‍රශ්නයක් නැහැ. නමුත් කන්ට්‍රෝල් සර්කිට් එකට කිසි වෝල්ටේජ් එකක් යන්නේ නැහැ. සමහර විට අර අපි හොයාගත්ත මේ දත වගේ හෙලවෙන එක වෙන්න පුළුවන් ප්‍රශ්නේ. අපි එහෙනම් ඒක සෝල්ඩර් කරගෙන බලමු ප්‍රශ්නේ විසඳනවද කියලා. right. මම මේ බෝඩ් එක මේ ක්ලිප්ස් වලින් ඩිස්කනෙක්ට් කරගෙන මේක මේ මෙතන U201 කියන එක සෝල්ඩර් කරගෙන තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති මේක දැන් හෙල්ලෙන්නේ නැහැ. හොඳටම තියෙනවා. මෙතන සෝල්ඩර් පෑඩ්ස් බැලුවම මට තේරුම් ගන්න පුළුවන් වුණා මේක සෝල්ඩර් කරලම නැහැ. මොන හරි ප්‍රොඩක්ෂන් ලයින් එකේදී මේ රෙගියුලේටර් එක බෝඩ් එකට සෝල්ඩර් වෙලාම නැහැ. ඉතින් ඒක ඇත්තටම මැනුෆැක්චරින් එකේදී වෙච්ච ප්‍රශ්නයක්. ඒ ගමන්ම මට කියන්න පුළුවන් මෙන්න මේ යුනිට් එක මේ කන්ට්‍රෝල් බෝඩ් එක මට පේන විදිහට මම දැකලා තියෙනවා මේ බෝඩ් එක මේ ඩ්‍රයිවර් බෝඩ් එක ඕනම සෝල්ඩින් ස්ටේෂන් එකකට එකම බෝඩ් එක වගේ තමයි තියෙන්නේ මට පේන විදිහට. එතකොට මේ ගෝඩෙක් කියන කට්ටිය කන්ට්‍රෝල් බෝඩ් එක හදලා ඒකේ VFD පාර්ට් එකත් කරලා ඒගොල්ලන්ගේ කන්ට්‍රෝල් බෝඩ් එකෙන්
මේ ඩ්‍රයිවර් බෝඩ් එකට ඩ්‍රයිවර් සිග්නල් එක එවනවා මේකෙන් තමයි මේවා කන්ට්‍රෝල් කරන්නේ. ඒක තමයි මට පේන්නේ. එතකොට මේක ගෝඩක් ලගේ නෙමෙයි. මෙන්න මේ පාර්ට් එක තමයි ගෝඩක් ලගේ. මේක ඒගොල්ලන්ගේ ජෙනරික් පාර්ට් එකක්. මාකට් එකේ තියෙන පාර්ට් එකක් ගන්නවා ඉතින් මේ බෝඩ් එක. ඉතින් ඒ වගේ එහෙම ලොකු quantities ගන්නකොට ඒ වගේ faulty boards අහු වෙනවා. right මම මේක සෝල්ඩර් කරන් තියෙන ඔයගලන්ට පේනවා කිසි ප්‍රශ්නයක් නැහැ. හෙල්ලෙන්නේ නැහැ දැන්. කලින් අර දත වගේ. මේක මම දැන් ඉන්සර්ට් කරගන්නම් clips වලට ආයිත්. මේ clips තියෙනවා. right මේකත් මෙතන right ඉන්සර්ට් කරා. right දැන් අපි මේක කනෙක්ට් කරලා බලමු power දීලා. okay ඒත් එක මේ පැත්තට හරව ගමු. right මේන්ස් කනෙක්ට් කරලා තියෙන නිසා මම පරිස්සම් වෙන්න ඕනේ මේක මේ පැත්ත මේ එක්ස්පෝස් වෙලා තියෙන නිසා. නමුත් heat shrink ඔක්කොම දාලා තියෙන නමුත් කොයි කරත් පරිස්සම් වෙන්න ඕනේ. okay මම කලින් on කරලා තියෙන එක off කරමු. ආයිත් on කරමු. මම on කරලා තිබ්බට කිසිම දෙයක් ස්ක්‍රීන් එකේ දැක්කේ නැහැ. off ආයි පාරක් on කරමු. right display එක on වුණා වගේ. අපි කලින් ඔයගොල්ලන්ට මතක ඇති කලින් මගේ මේක අන්බොක්සින් කරන වීඩියෝ එකේදී ස්විච් on කරාට කිසිම දෙයක් on වුණේ නැහැ. නමුත් මේකේ display එක on වෙනවා. ඒක හොඳ good sign එකක්. ඊට පස්සේ මේ අපි බලමු අපේ solder station එක. solder station එක කියන්නේ soldering iron එක on කරලා වැඩ කරනවද කියලා. ඔයාලට මතක ඇති කලින් මේක on කරනකොට කිසිම දෙයක් මෙතන පෙන්වුවේ නැහැ. right බඩු වැඩ ඔයගොල්ලන්ට පේනවා ඇති ඒක heat up වෙනවා. right ඒකයි නම් අපි off කරමු. right දැන් අපි බලමු අපේ hot air ගන්න එක වැඩ කරනවද කියලා. hot air ගන්න එක මේකෙන් on කරමු. right ඒකත් වැඩ දෙකම on කරලා බලමු. alright දෙකම වැඩ හොඳයි. එහෙනම් ඉතින් දැන් තියෙන්නේ මේක වහලා මේ දෙකම off කරලා මේක වහලා ඇන ඔක්කොම ටික දාලා මේක හරියට හයි කරලා අපි බලමු මේකේ කලින් වීඩියෝ එකේ බලා ගන්න බැරි නිසා අපි මේකේ performance ටිකක් බලමු. soldering station එක assemble කරගෙන තියෙන්නේ. අපි දැන් බලන්නේ මේක අපි දන්නවා මේක වැඩ කරනවා කියලා. අපි බලන්නේ මේකේ performance කොහොමද කියලා. අපි on කරගමු එහෙනම්. right මම hot air ගන්න එකයි soldering iron එක දෙකම on කරගත්තා. hot air ගන්න එක 300 set කරලා තියෙනවා. soldering iron එක මම හිතන්නේ මම set කරා 380ට right අපි ඒක heat up වෙනකන් ඉමු. right heat up වුණා. දෙකම වැඩ. දැන් අපිට මෙතන යට තියෙනවා යට තියෙනවා මේ අපි කරපු PCB එකක්. මේ පේනවා මේ PCB එකේ එකක් ගන්න පුළුවන් ද බලමු. right අපි බලමු ඉස්සෙල්ලා hot air ගන්න එකේ performance මේ මෙතන තියෙනවා SMD devices දෙකක්. මේ දෙක අපිට කොච්චර පහසුවෙන් ගලව ගන්න පුළුවන්ද කියලා. මතක තියාගන්න මේ බෝඩ් එකේ ගොඩක් ground plane එක තියෙනවා. එතකොට සෑහෙන heat එකක් ground plane එකට absorb කරනවා. ඒ නිසා සමහර විට මේක heat up වෙන්න ටිකක් පරක් වෙන්න පුළුවන්. නමුත් මතක තියාගන්න ලොකු ground plane එකක් තියෙනවා කියලා. right මම hot air ගන්න එක ගන්නම්. hot air ගන්න එක 300 degrees වලට set කරලා තියෙන්නේ.
අපි බලමු කොහොමද කොච්චර ලේසියෙන්ම මේ චිප් එක ගලව ගන්න පුළුවන්ද කියලා. එක පහසුවෙන්ම ගැලවුණා. දෙවෙනි චිප් එක try එකක් දෙමු. මට හිතෙන්නේ ටිකක් හීට් එක වැඩි කරන්න වෙයි. අපි හොට් තියාගන්න එකේ ටෙම්පරේචර් එක 320ට වගේ දාමු. ඒ 314 දැම්මා. right බලමු. මම කලින් කිව්වා වගේ මේ බෝඩ් එකේ ලොකු ග්‍රවුන්ඩ් ප්ලේන් එකක් තියෙනවා. ඉතින් හීට් එක බොහෝ විට වැඩියෙන් ඕන වෙයි. අපිට මේක ඉතින් අපි ටෙම්පරේචර් හරියට ෆයින් ටියුන් කරගන්න ඕනේ. මම මේ පළවෙනි වතාවට යූස් කරන්නේ. ඒ නිසා අපි මේක ගලවමු. මේකට SOT 23 කියන ෆුට්ප්‍රින්ට් එක SMD ගලවන්න try එකක් දෙමු. ප්‍රශ්නයක් නෑ. right 317 තමයි ටෙම්පරේචර් එක නම් සාමාන්‍යයෙන් කියන්න ඕනේ. මම මේක ඇත්තටම මම දැන් තමයි මේක පළවෙනි වතාවට යූස් කරන්නේ. දැන් අපි සෝල්ඩරින් එක චෙක් කරලා බලමු කොහොමද කියලා. 380ට මම තියලා තියෙන්නේ. මෙතන තියෙනවා මේ through hole pads වගේක්. අපි ඒක අහලා බලමු. කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳට හිතනවා. දැන් හීට් එකේ පන්තර කිසිම ප්‍රශ්නයක් නැහැ. මට පේනවා මේ දැන් මේ බෝඩ් එකේ තර්මල් ලෝඩ් එක ගොඩක් ලොකුයි. ඒ නිසා මේ මම දැන් මේක කරන ගමන් ඩිස්ප්ලේ එක දිහා බලන් කරන් ඩිස්ප්ලේ එක වෙනසක් වෙනවද කියලා ඩිස්ප්ලේ එක 380 degrees වලම මේන්ටේන් කරනවා. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. right එහෙනම් අපේ රිපෙයාර් ජොබ් එක සාර්ථකයි. අපිට එහෙනම් අපේ අලුත් යුනිට් එකත් වැඩ හැම දිනකටම බොහොම ස්තුතියි අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට. තවත් වීඩියෝ එකකින් හම්බෙමු. කලින් කිව්වා වගේ අපේ රිපෙයාර් ජොබ් එක සාර්ථකයි. ඒ නිසා මේක බලලා මොන හරියට ගත්තා නම් අපිට ලයික් එකක් දාන්න.